කොහොමද ඔයගලන්ට නිමාස් ක්‍රියේෂන්ස් YouTube channel එකට වෙනද වගේම ආදරයෙන් පිළිගන්නවා. අද ඉතින් ඔයගලන් ගොඩක් දෙනෙක් මගෙන් අහපු දෙයකට උත්තර අරගෙන තමයි ආවේ. ඒ තමයි baby overlock machine එකක් කොහොමද පාවිච්චි කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් තියෙන ගැටලුවක් තමයි baby overlock machine එකක් ගද්දි කොයි වගේ machine එකක්ද ගන්නෙ කියලා. ඒ වගේම ගොඩක් අය මගෙන් 4 thread 5 thread ඒ machine ගැනත් අහනවා. ඉතින් නමුත් ඒ වීඩියෝස් ඉදිරියේදී කරන්නම් මම අද හිතුවා baby overlock machine එක ගැන කියලා දෙන්න ඕනේ කියලා. ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැනත් මම අද ඔයගලන්ට කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක බලමු. ඔයගලන්ට මේ පේන්නේ බොබ්ජෙක් ඩොමෙස්ටික් ඕවර්ලොක් මැෂින් එකක්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ මැෂින් එකේ අපිට නැපීස් මහ ගන්නත් පුළුවන්. සම්පූර්ණයෙන්ම ටී-ෂර්ට් එකක් මහ ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි 3 thread වලින් මහන්නත් පුළුවන්. ඉතින් දැන් මම ඔයගලන්ට පියවරෙන් පියවර කියලා දෙනවා මේ දේවල් කොහොමද අපි මහගන්නේ කියලා. මම ඔයගලන්ට කලින් පෙන්නපු විදිහට මේ තියෙන්නේ 4 thread overlock machine එක. මේක 4 thread කිව්වට මේක baby overlock machine එකක්. මේ machine එකෙන් අපිට මේ 4 thread මහන්න පුළුවන්. කියන t-shirt මහන්න පුළුවන්. සම්පූර්ණ t-shirt එකක් finish කරගන්න පුළුවන් මේකේ. ඒ වගේම තමයි 3 thread වලට convert කරගන්න පුළුවන් මේ machine එකෙන්. ඒ වගේම තමයි ඔයගලන් ගොඩක් අය අහන දෙයක් තමයි නැපි මහන්නේ මොන වගේ machine එකකින්ද කියලා. ඉතින් මෙන්න මේ machine එක තමයි පාවිච්චි වෙන්නේ. අපිට අවශ්‍ය නැපි මහ ගන්න පොඩි බබාලගේ නැපි ඒ වගේම උගලන් දැකලා ඇති ගොඩක් තියෙනවා කර්ව් ෂේප් hem එක යට වාටිය මහ ගන්න පුළුවන් මේකෙන්. ඒ වගේම අලුත උපන් බබාලගේ අඳුනොත් මේ මැෂින් එක පාවිච්චි කරලා අපිට මහ ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේක පාවිච්චි කරන්නේ සහ 3 thread වලට කන්වර්ට් කරගන්නේ කොහොමද මේ මැෂින් එකෙන්. අර ඔපරේෂන් තුනම එකම මැෂින් එකෙන් කරන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. ඔයගලන්ට දකින්න ඇති මෙන්න මෙතන L කියන නීඩල් එක මම ගලව ගත්තා. ගලවගෙන දැන් ඔයගලන් දකින්න ඇති කලින් 4 thread එකට තමයි අපිට තිබ්බේ. L කියන නීඩල් එක මෙහෙම ගලවලා අයින් කරගත්තා. ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන පොඩි ගේජ් එකක් තියෙනවා. මේ ගේජ් එක අපි ගලවලා අයින් කරගන්න ඕනේ. මේ වගේ තමයි ගේජ් එක තියෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන අපිට ගේජ් වල sizes දෙකක් එනවා. අපිට මහන ඕවර්ලොක් එක ලොකුවට මහ ගන්න පුළුවන්, පොඩියට මහ ගන්න පුළුවන්. මේ ගේජ් එක දැම්මට පස්සේ අපිට 3 thread වලින් මහ ගන්න පුළුවන්. ඒ වගේම මේ ගේජ් දෙකම අයින් කරලා මහද්දී අපිට නැපි මහ ගන්න පුළුවන්. ඉස්සලාම තවසරයක් කියන්නම් මම මේ විදිහට නීඩල් එක ගලව ගන්නවා. ගලවගෙන මෙන්න මේ පොඩි size එකේ ගේජ් එක මේ පොඩි size එකේ ගේජ් එක මේ විදිහට මෙතෙන්ට ඇතුල් කරගන්නවා. දැන් අපි බලමු කොහොමද මහන්නේ කියලා මේ ගේජ් එක සම්බන්ධ කරගෙන. ගන්න මේ විදිහට
ගේජ් එක මෙහෙම ඇතුල් කරනවා. ඇතුල් කරලා අපි මුලින්ම මේක මේ විදිහට වහ ගන්නවා. ඊට පස්සේ මේක අපිට මේ විදිහට වහ ගන්න පුළුවන්. මේ කොටස වහ ගන්න ඕනේ නැහැ. මම මේක ඉවත් කරලා මහ ගන්නවා. හරි. අපි දැන් බලමු කොහොමද මහන්නේ කියලා 3 thread වලින්. දැන් ඔයගොල්ලෝ දකින්න ඇති මේ බේබි ඕවර්ලොක් මැෂින් එක පාවිච්චි කරලා කොහොමද නූල් 3ෙන් මහගන්නේ නූල් 4ෙන් මහගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට ඊළඟට තියෙන ගැටලුව තමයි කොහොමද මේක නැපි මහන විදිහට මැෂින් එක හදාගන්නේ කියලා. දැන් අපි බලමු කොහොමද නැපි මහන්න මැෂින් එක හදාගන්නේ කියලා. දැන් මේ විදිහට මැෂින් එකේ මේ කෑලි ඉවත් කරගන්න ඕනේ. මේ විදිහට මුලින්ම මේ කොටස තමයි අපි ඕපන් කරන්නේ. මේ විදිහට ඊට පස්සේ මේ කොටස අපිට මේ විදිහට ඕපන් කරගන්න පුළුවන්. දැන් ඔයගලන්ට මම කලින් කිව්වා වගේ මේ ගේජ් එක එහෙම නැත්නම් ගයිඩ් එක මේකට ගේජ් එකක් කියලා කියනවා ගයිඩ් එක කියලාත් කියනවා. ඒ වගේම මේකට ස්ටිචස් ටන් කියලා කියනවා. නම් තුනක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට මේ තියෙන කොටස කරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා ඇති නැපි මහද්දි මේ කිසිම දෙයක් අපිට තියාගන්න නැහැ. එක නීඩල් එකයි මේ වගේ ගයිඩ් එක පාවිච්චි කරන්න නැහැ. එක නීඩල් එකෙන් තමයි අපි මහන්නේ. මේ විදිහට මේක වහ ගන්නවා. ඊට පස්සේ මේකත් අපිට වහ ගන්න පුළුවන්. දැන් අපි මහලා බලමු කොහොමද නැපි මහගන්නේ. ඊළඟට ස්ටිච් වල විත් එක වෙනස් කරගන්න පුළුවන්. දැන් ඔයගලන්ට පේනවාද මෙතන ලොකුවට තියෙනවා. ඒ වගේම මම කලින් දැන් ඔයගලන්ට පෙන්නන්න එකක් මැහුවා. මෙන්න මේ විදිහට මේක නැපි මහන එකේ චූටිම එක. ඒ වගේම සාමාන්‍ය ප්‍රමාණයක් මේ විදිහට හදා ගන්න පුළුවන්. මේ ඒ විත් එක වෙනස් කරගන්නේ ඇඩ්ජස්ට් කරගන්නේ මෙන්න මෙතන මේ කොටසෙන් තමයි අපිට මේ කරකවල අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයගලන්ට මේ මැෂින් එක ගැන වැඩිදුර තොරතුරු දැනගන්න බොබින් ආයතනයේ සිහින මහන පේජ් එකට මැසේජ් එකක් දාන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලන්ගේ contact details ඔක්කොම මම description එකේ දාලා තියන්නම්. ඒ වගේ comment section එකෙත් comment එකක් pin කරලා තියන්නම්. ඔයගලන්ට වැඩිදුර තොරතුරු ඒගොල්ලන් හරහා දැනගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි. අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඒ වගේම ඔයගලන්ට ඊළඟ සතියේදී මොන වගේ මැෂින් එකක් ගැනද කියලා දෙන්න ඕනේ කියලා පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.